අම්බෝ අද නම් මාර විදියට මහන්සි බං. ඔව් බං මටත් එහෙම. ආ පුතාලා දැන්ද ආවේ? ඔව් මාමේ. ආ මේ පුතේ මේ කුස්සිය උයලා ඇති කට්ටිය ගිහින් කාලා නිදා ගන්නකො එහෙනම්. හා මාමේ. මොකෝ කරන්නේ මේකේ දෙන්නටයි නිදා ගන්න පුළුවන්. මේ බං මේ මම නම් නිදාගන්නේ බිම්බ බං මට ඇඳ උඩ නිදා ගන්න බෑ බං. ඔව් බං මමත් මේ බිම නිදා ගන්න මටත් ඇඳ උඩ නිදා ගන්න බෑ. උඹලා දෙන්න මේ ඇඳ උඩට වෙලා නිදාංකෝ. හා හා එහෙනම් කමක් නෑ. ඈ ඈ මාටියෝ මාටියෝ මොකක් මොකද මේ මේක මහර එළියට යන්න හදන්නේ? ෂේප් එකේ ගිහින් බලන්න ඕනේ. ඈ මොකද යකෝ මූ මෙතනට වෙලා ඉන්නේ? පොඩ්ඩක් කතා කරලා බලමු. මාටියෝ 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 මුගේ අම්මෝ ඈ කෝ චූටියා? ඒ මේ ටක් ගාලා නැගිටපන් අර ඌ නෑ බං. කවුද බං? අපේ චූටියා බං ඌ නෑ. ඌ මේ පල්ලෙහාටවත් යන්නේ නැති බං. පිස්සුවද බං? ඌ ගොඩක් දවල් වෙනකන් නිදා ගන්නවා. යමන් බලන්න පොඩ්ඩක් හොයන්න. එහෙනම් යමන් බලන්න පොඩ්ඩක් හොයන්න. ඒ ඕයි මේ ඉන්නේ බං මුන් මේ එතන වැටිලා. ඔව් නේන්නම්. ටක් ගාලා ගිහින් උන්ට කතා කරපන්. චූටියෝ චූටියෝ. ඒ චූටියෝ නැගිටපන්. ඒ මං කියන්නම්. උඹ ගිහින් වතුර ටිකක් අරන් ආරෙන්. ආ පොඩ්ඩක් ඉඳන්. චූටියෝ නැගිටපන්. ආ බං වතුර. මේ ටක් ගාලා උඹ වතුර ටික අරන් මුගේ මූණට ගහපන්. එතකොටවත් ඇහැරෙයිද බලන්න. බුදු අම්බෝ. හේ හේ ටක් ගාලා මූ නැගිට්ටෝකන්. ඒ මොකද බං උඹට උනේ? අනේ මන්ද බං. ඊයේ රෑ මාටියා මේ එළියට ආවා. ඉතින් මාත් ඌ කොහෙද යන්නේ කියලා එළියට ආවා. බලනකොට මේ ඌ අනිත් පැත්ත හැරිලා ඉන්නවා. මං මාටියෝ මාටියෝ ගානකොට ඌ එකපාරට මගේ ඇඟට පඩාවා එතනින්. මොකා? හා හරි හරි ඒ වැඩක් නෑ. දැන් යන්කෝ අපි ගෙදරට. තාම මේ සෙල්ලම පටන් ගත්තා විතරයි. ඒ බං අද අපි යන්ද ක්‍රිකට් රථක් ගහන්න අර එහා තියෙන පිට්ටනියට ගිහින්. අන්න සුපිරි වැඩේ ඈ. මොකෝ කියන්නේ? යන්ද එහෙනම් කට්ටිය එක්ක. ආ මං නම් කැමතියි. හා එහෙනම් මාත් කැමති. යමන්කෝ එහෙනම් කට්ටියම. කෝ බං දැන් පිට්ටකුයි බෝලෙකුයි? ආ බං අර එහා කාමරේ තිබ්බ මේ මං දැක්කා බෝලෙකුයි පිට්ටකුයි. ඒක අරන් වරින්කෝ. ආ පොඩ්ඩක් ඉඳන් මං අරන් එන්න. කොහෙද මේක තිබ්බේ? අම්මට සිරි. අර තියෙන්නේ. ඒ උඹ එන්නේ නැද්ද? උඹ ඔතන පැලවෙලා ඉන්නේ ඈ? පොඩ්ඩක් ඉඳන් පොඩ්ඩක් ඉඳන් මේ අරන් එනවා. උඹලගේ කලබලේනේ. අම්බෝ යාන්තම් උඹ ආවා. හා හරි හරි දැන්වත් යමන් එහෙනම්. අඩෝ සුපිරි ස්පොට් එකක් නේ බං. ඒකනේ මං උඹලාට කිව්වේ. ඒක නෙමෙයි. දැන් කවුද මුලින්ම බැට් කරන්නේ? ආ මං මුලින්ම බැට් කරන්න. කෝ දීපන්කෝ පිත්ත. ඕම් බලාපන් එහෙනම් මගේ වැඩ. ආ බලන්න බැරිය මුගේ වැඩ. ඔය ඉතින් කොරේ වැඩක් ගැහුවා නේද කැලේට? දැන් ඉතින් උඹ ගිහින් ගේනම් වරෙන් රෙද්ද. හා හරි හරි හරි. ඕකට ඔච්චර කලබල වෙන්නේ නෑනේ. මං ගිහින් ගේන්නම්. හ්ම්. අර තියෙන්නේ බෝලේ. කොහෙද උඹ යන්නේ? පුතා. බුදු අම්බෝ! ඒ මොකද යකෝ දැන් මෙච්චර වෙලා ගිහිනුත් අර ආවේ නැත්තේ? ඒක තමයි බං. යන්න පොඩ්ඩක් බලන්න. මේ මං කියන්න මේ මම යන්න මේ උඹලා ඉඳහන්කෝ. හා හා එහෙනම් ඔබ පලයන්කෝ. ආ මේ ඉන්නේ මූ. ඒ මාටියෝ. ඒ මාටියෝ මොකද්ද මෙතනට වෙලා කරන්නේ? යන්නේ නැද්ද? ඒ මාටියෝ මම ඉන්නේ මට ඕන තැන යකෝ. උඹට පිස්සු හැදීගෙන එනවද බං? යමන් ටක් ගාලා. ඒ මොකද්ද යකෝ තෝ කියන්නේ? උඹගේ දැන් අවසානය. ඒ ඒ මගේ බැල්ල සරපන්. ඇයි උඹ මට මොනවා කරන්නද? මාව අතෑරපන්. මාව අතෑරපන්. ඌත් එහෙනම් ඉවරයි. ඒ බං අර එන්නේ අර ඔව් නේ එන්න. ඒත් කෝ බං උපුලා? අනේ මන්ද බං. ඕක මහලේ බලමු. මේ කෝ උපුලා? ආ ඌද? ඌ ගඟ පැත්තට පොඩ්ඩක් ගිහින් එන්නම් කිව්වා මේ අපිට යන්න කිව්වා. ආ එහෙමද? ආ ආ එහෙනම් යමුකෝ අපි. ආ ආ එහෙනම් යමන්කෝ. ආ මේ ඒක නෙමෙයි. මේ වරෙන්කෝ පොඩ්ඩක් මගේ පස්සේ පොඩි බඩුවක් පෙන්වන්න තියෙන උඹට. ආ ආ යමන්කෝ. මොකද්ද මුන් පෙන්වන්න හදන්නේ කියලා බලන්න. ඒ මොකටද බං ඔබ අපිව මෙතනට ගෙනාවේ? උඹලාව මරලා දාන්න යකෝ. මොකා? ඒ ඒ මාව අතාරපන්. කොහෙද උඹ යන්නේ? ඒ ඒ මාව අතාරපන්.